මේ එකතු වෙන්නේ DBMS question series එකත් එක්ක. ඉතින් මම මේ වීඩියෝ එකේදී ඔයාලත් එක්ක ඩිස්කස් කරන්න බලාපොරොත්තු වෙන්නේ question set 20. අපි බලමු first question එකේ අපිට මොකක්ද අහලා තියෙන්නේ කියලා. Find the number of students who participated in the first term science subject. ඉතින් අපිට මෙතන first question එකේ දීලා තියෙන්නේ first term science subject එකට participate වෙච්ච students ලගේ count එක තමයි මෙතනින් අහන්නේ. මෙතනදී අපි මූලික කරගන්න database එක තමයි question set 16 එකේ හදාගත්ත database එක. ඒ වගේම මේකදී හදාගත්ත tables. අපි කලින් කතා කරපු questions ටිකේ අපි ඒකට data add කරගත්ත, relationships add කරගත්ත. ඒ වගේම queries use කරලා insert, update, delete, search වගේ දේවල් ටිකුත් කරගත්තා. ඉතින් මේ question එකේදී අපිට count එකක් තමයි කරන්න තියෙන්නේ. අපි බලමු query එකේ කොහොමද number of students ලා හොයන්නේ කියලා. මම මේ විදිහට හේබිට ඕපන් කරගන්නවා. දැන් මම query එක ගහන්නයි හදන්නේ. මෙතෙන්දී අපිට students ලා හොයන්න තියෙන්නේ මෙතෙන් ගහන්න තියෙන search query එකක්. එතකොට select අපිට number of students කියලා count. මම මෙතනදී use කරන්නේ sub queries. sub queries වල වෙන විශේෂත්වය තමයි join queries වලට වඩා මෙතන sub query එක අපිට පුළුවන් මේ query එක ඇතුලේ තවත් query එකක් ලියා ගන්න. අපි බලමු කොහොමද sub query එකක් use කරලා මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට මේ query එක හදාගත්තා. දැන් අපි මේක execute කරලා බලමු. අපිට අදාළ count එක හම්බ වෙනවද කියලා. ඔයාලට මෙතෙන් බලා ගන්න පුළුවන් 8 කියලා පෙන්නනවා. මෙතෙන්දී අපි හදාගත්තනේ මේක rename කරගත්තනේ student index number එක, ඉතින් student exam mark record දෙන student index number එක science subject participated students කියලා. ඉතින් මේ name එකේ මේ විදිහට අවිල්ලා තියෙන ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම count එකක් මෙතෙන්දී 8 කියලා බලා ගන්න පුළුවන්. අපි දැන් බලමු ඊළඟ question එකේ මොකක්ද අපිට කරන්න තියෙන්නේ කියලා. What is the minimum score obtained by the first term students? first term එකේ marks ගත් students ලගේ අඩුම මාර්ක් එක මොකක්ද කියලා තමයි මෙතනදී අහන්නේ. අපි බලමු කොහොමද කියලා. එතනදී ඒ query එක ගහගන්න. මෙතනදී අපිට ගහගන්නේ search query එකක්ම තමයි. මෙතන keyword එක දෙනවා min කියලා. මොකද minimum mark ගන්න තියෙන නිසා අපි මේ query එක ගහමු. select min. දැන් මේක execute කරලා බලමු. මෙතන minimum mark එක අපිට එනවද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් එක කියලා හිතනවා මෙතන 10.5 කියන මාක් එක අපිට මෙන්න මේ විදිහට දීලා තියෙනවා. මිනිමම් මාක් එක විදිහට. ඉතින් student exam mark record table එකට ගිහින් බලමු. ආයතන data වල ඉතින් exam term id එක 1 කියලා තියෙනවා. මෙන්න මේ ටික තමයි අපිට ගන්න තියෙන්නේ. ඔයාලට නැති 10.5 කියන මෙන්න මේ මාක් එක තමයි මිනිමම් මාක් එක විදිහට මෙතනදී ඇවිත් තියෙන්නේ. ඉතින් ඊට අඩු මාක්ස් මෙතන පෙන්වන්නේ නැහැ. මෙතන first term එකේ marks ටික මෙතන මේ ටික. ඉතින් මෙතනදී 10.5 කියන marks එක තමයි minimum mark එක විදිහට දීලා තියෙන්නේ. අපි බලමු ඊළඟ question එක මොකක්ද කරන්න තියෙන්නේ කියලා. Find the number of students who participated in the second term mathematics subject. අපිට මෙතනදී කරන්න තියෙන්නේ first එකේ ගත්ත ඒ query එකම එක change කරන්න තමයි තියෙන්නේ. mathematics වලට. ඒ වගේම මෙතනදී අහන්නේ second term එක. එතකොට term එකේ name එකයි subject name එකයි change කරන්න තමයි අපිට තියෙන්නේ. ඉතින් මම මෙතනදී මුලින්ම ආමත් query එක ගහගන්න නම් මොකද මම කලින් ගහගත්ත එක delete කරපු නිසා. අපි ගහගමු. දැන් මේක execute කරලා බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් count එක 8 කියලා එනවා. මෙතනදී මේ විදිහට count කරනවා. මම මේක rename කරේ නැහැ. කලින් කියන rename කළා. මෙතනදී count කියලා මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. index numbers ටික count ලා එනවා. student exam mark report table එකේ තියෙනවා. ඊළඟට අපිට තියෙන fourth question එක. fourth question එකේදී අහන්නේ මේ වගේ ප්‍රශ්නයක්. which subject got the lowest marks of the first term කියලා. ඒ කියන්නේ first term එකේදී මොන subject එකද අහනවා අඩුම ලකුණු අරගෙන තියෙන්නේ. ඉතින් අපි ඒකටත් query එකක් අහගමු.
මෙතනදිත් අපිට ගහ ගන්න තියෙන්නේ සර්ච් කෝර් එකක්ම තමයි. මම මෙතනදී සබ් කෝර් එකක් සහ ජොයින් කෝර් එකනේ දෙකම යූස් කරනකොට බලමු කරගන්නේ කොහොමද කියලා. මෙතනදී මම ගන්නවා select. අපි දැන් මේක රන් කරලා බලමු. අපිට දැන් result එක එනවද කියලා. main subject name එක විදිහට මෙතන mathematics තමයි එන්නේ. ඒ කියන්නේ math subject එක තමයි අඩුවෙන්ම ලකුණු අරගෙන තියෙන්නේ first term එකේදී. හරි. අපි දැන් බලමු ඊළඟ question එක මොකක්ද කරන්න දෙන්නේ කියලා. Find the name of the student who got the lowest marks in all subjects in the first term. මෙතනදී අහනවා first term එකේ හැම subject එකකටම ලකුණු අඩුවෙන් ගත්ත student ගේ name එක. අපි එකක් කෝර් එකකින්ම කරමු. මම මෙන්න මේ විදිහට මේ කෝර් එකක් දාගන්න හදන්නේ. එතනදී අපි භාවිත කරන්න ඕනේ search කෝර් එකක්ම තමයි. මම මේ විදිහට කෝර් එක ගහගත්තට පස්සේ දැන් මම මේ කෝර් එක මෙතනින් එක්ස්කියුට් කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ස්ටුඩන්ට් ගේ නේම් එක ඇවිත් තියෙනවා. ෆස්ට් නේම් සහ ලාස්ට් නේම් මේ සෙපරේට් විදිහට මේ විදිහට ඇවිත් තියෙනවා. ඉතින් මේ ක්වෙස්චන් එකේ කරන්න තියෙන මේ ටික තමයි අපි සම්පූර්ණ මේ ක්වෙස්චන් එක ඩිස්කස් කළා. ඉතින් ඊළඟ වීඩියෝ එකේ තවත් අලුත් ක්වෙස්චන් එකක් හමු වෙමු. ඒක ගන්න දිස්සිටින් කියලා ආරාධනා කරනවා. thanks for watching.